බටන් හෝල් එක හරියට වැඩ කරන්නේ නැත්නම් බටන් හෝල් එක කැඩිලා නම් නැත්නම් නීට් නැත්නම් සික්සැක් ලිවර් එකකින් හීනියට කෝඩ් එක දාගන්න ස්විච් රෙගුලේටරෙන් ලං කරගන්න බිඳුව පැත්තට කරකවලා ඊට පස්සේ බටන් හෝල් එක මාක් කරගත්ත බටන් හෝල් එකේ එක පැත්තක ඉඳන් මහගෙන ඇවිල්ලා අනිත් පැත්තේ කොනට ආපුවාම ඉදි කටුව රෙද්ද ඇතුලේ තියලා නවත්තලා පුට් එක උස්සලා රෙද්ද අනිත් පැත්තට හරවගෙන අනිත් පැත්තට කෝඩ් එක ගහන්න. ඊට පස්සේ එන්ඩ් එකට එනකොට චුට්ටක් අර පටන් ගත්ත තැන උඩට ඇදලා ගන්න. එතකොට අපි ස්ටෙප් 4කට කඩලා 4 ස්ටෙප් මහනට වැඩිය හීනියට මහ ගන්නත් පුළුවන්. මැෂින් එකට ඕන ප්‍රමාණයට නෙමෙයි මැහෙන්නේ. අපිට ඕන දේ ඕන නම් මෙතනින් පළල වැඩි කරගන්න පුළුවන්, මෙතනින් ලං කරගන්න පුළුවන්, ඈත් කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් බුත්තංකාසේ. එන්ඩ් දෙක හරිය ටැග් ගුණේ නැහැ කියලා බය වෙන්න එපා. මොකද ළඟ තියෙන නූල් දෙපැත්තෙන්ම අහුවෙලා තියෙන නිසා අපි මේක කපපුවාම බටන් හෝල් කටර් එකෙන් තව අවුරුදු ගාණක් ගියත් හේදුවත් මේ බුත්තංකාසේ ඉරිලා යන්නේ නැහැ. දෙපැත්තෙන් තියෙන නූල් අහුවෙලා තියෙන නිසා දෙපැත්ත ටැග් ගුණේ නැහැ කියලා ගැටලුවක් වෙන්නේ. මෙහෙම කරන්න. මේ කුලි යඳුන් එහෙම මහන අය ගොඩක් අය මහන්නේ මෙහෙම. මේකෙන් සික්සැක් හීනියට දාගන්න. මෙතනින් මැහුම් පාර ලං කරන්න. ලං කරලා තමන්ට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න. මෙතනින් ලං කරලා පළල අඩු වැඩි කරන්න පුළුවන්. මෙතනින් ලං කරන්න පුළුවන්. ඕන ප්‍රමාණය තියාගන්න. දැන් අර විදිහට මහනවනේ. ඒ විදිහට මහනවා. ඒ විදිහට මහන්න නැතුව බටන් හෝල් එක අවුල් වෙලා නම් බටන් හෝල් එක හරියට වැඩ කරන්නේ නැත්නම් ඒ වගේ වෙලාවට මෙතනින් සික්සැක් කෝඩ් එක හීනියට දාගෙන මෙතන රෙගියුලේටරෙන් ලං කරන්න බිඳුව පැත්තට යනවා. ඊට පස්සේ අපි බටන් හෝල් එක මාක් කරලා තියෙන්නේ. එකේ එන්ඩ් එක තියලා මෙහෙම ගහන්න. ගහලා අනිත් පැත්තට ආපුවම නවත්තන්න. නවත්තලා ඉදි කටුව රෙද්ද ඇතුලේ තියලා මේ පැත්තට හරවන්න. හරවලා ආයෙ මෙහෙම ගහලා එන්ඩ් එකට ආපුවාම එන්ඩ් එකට එනකොට චුට්ටක් මේ කුට්ට ඇදලා ගන්න. හරිනේ. ටැග් නුනක් නැතත් ප්‍රශ්නයක් නැහැ. ගැලවෙන්නේ නැහැ. මේකේ දැන් අරකින් normally දැන් අර ආපු එකට වඩා ලස්සනට එනවා මේක. මේක ස්ලිම් ක්ලිපර් එකකින් කපපුවාම ගැලවෙන්නේ නැහැ. මොකද දෙපැත්තේම දෙපැත්තේ ඉස්සක් එකකින් අහුවෙලා තියෙන්නේ මේ අතරේ තියෙන නූල්. රෙද්දේ නූල් අහුවෙලා තියෙන නිසා මේක ගැලවෙන්නේ නැහැ. ඒ විදිහට ගන්න. දැන් මේක මහත මේ පුරුදු වෙන්න දෙයක් නැහැ. මේක ලේසි අරකට වඩා ටොක ටොක් ගග අරක කඩ හතර පාරක් කඩ ගහනවට වැඩිය ඒකෙන් ඒ විදිහට එකක් මහනකොට මේකෙන් බොත්තම් කාස 6ම මහන්න පුළුවන්. මෙහෙම ගැහුවා. හැරෙව්වා අනිත් පැත්ත.